කොටස් වෙළඳපළ පිළිබඳව උනන්දුවක් දක්වන ඔයාට ඉතාමත් වැදගත් ප්‍රවෘත්තියක් තමයි. එහෙම නැත්නම් වැදගත් මැසේජ් එකක් ඔයාට මේ වීඩියෝ එකෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ශ්‍රී ලංකා සුරකුම්පත් හා විනිමය කොමිෂන් සභාව විසින් ලංකාදීප පුවත්පතේ ඉන්න මම හරියට මේක ඕගොල්ලන්ට බලලා කියන්න. ලංකාදීප පුවත්පතට නිකුත් කරලා තිබ්බ ප්‍රවෘත්තියක් තමයි. එහෙම නැත්නම් නිකුත් කළ සකස් කරලා අවුට් කරපු ලිපියක් තමයි මේ ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දකින්න. ඉතින් ඒකෙන් ඕගොල්ලෝ මේ වීඩියෝ එක එන්නත් ඇත්තේ මේ කියන කොටස් වෙළඳපළ ආයෝජනයේදී උපදේශකවරයෙකු නැතිවම බැරිද කියන දේ ගොඩක් දෙනෙක් මමත් දන්න දේවල් ගොඩක් දෙනට කියලා දෙනවා. ඉතින් මගෙන් අහලා තියෙන ගොඩක් අලුත් ආයෝජකයෝ නවක ආයෝජකයෝ අහපු මුල් ලොකු ප්‍රශ්නයක් තමයි මේ කොටස් වෙළඳපළ ආයෝජනයේදී අපිට උපදේශකවරයෙකු ඕනේද බ්‍රෝකර් ෆර්ම් එකක් ඕනේද කොහොමද නැතුව ගනුදෙනු කරන්න බැයිද කියන දේ. ඉතින් ඒකට හොඳ ලිපියක් මෙන්න මේ විදිහට ලියලා තිනවා. මම ඕගලන්ට වේගෙන් ඒ ලිපිය කියවගෙන යන්නම්. මේක ඉතාමත් ඕගලන්ට ප්‍රයෝජනවත් වෙයි. මටත් වැදගත් වුණා. ඉතින් මේක ඕගොල්ලන්ගේ දැනුම උදෙසාම කරන වීඩියෝ එකක්. ඉතින් මේකෙන් ඔයාලට යම්කිසි දැනුමක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා කියලා දේ මම විශ්වාස කරනවා. ඉතින් මම මේ ලිපිය කියවන්නම්. කොටස් වෙළඳපළ ආයෝජනයේදී ආයෝජන උපදේශකවරයෙකුගේ වැදගත්කම පිළිබඳව ශ්‍රී ලංකා සුරකුම්පත් හා විනිමය කොමිෂන් සභාව සකස් කළ ලිපියකි කියලා මෙතන මුලින්ම සඳහන් වෙලා තියෙනවා. කොළඹ කොටස් වෙළඳපළ මේ වසරේ මේ දක්වා 21.5ක් ඉහළ ගොස් ඇති අතර ඉතින් මේ ලිපිය නිකුත් කරලා තිබ්බේ 2025 ජූලි 31 වෙනිදා. ඉතින් 31 වෙනිදා වෙනකොට මේ කියන තත්ත්වය තමයි මේ සඳහන් කරලා තියෙන්නේ. 2024 ජූලි 2025 ජූලි 24 වන බ්‍රහස්පතින්ද වන විට සියලු කොටස් මිල දර්ශකයේ SPI එක ඒකක 19379ක් වෙමින් ඉතිහාසයේ වාර්තා කළ ඉහළම අගය වාර්තා කර ඇත. පසුගිය වසරේ කොළඹ කොටස් වෙළඳපළ ඉහළ යාම සිට 49ක් ලෙස වාර්තා විය. ඒත් එක්කම කොටස් වෙළඳපළ මෙසේ ඉහළ නගින විට නවක ආයෝජකයන් කොටස් වෙළඳපළට සම්බන්ධ වීම බොහෝ විට සිදුවේ. පොලි අනුපාතය යම්කිසි පහළ මට්ටමක මට්ටමකට පැමිණ ඇති විට කොටස් වෙළඳපළ 2024 වර්ෂයේ 49ක ප්‍රතිලාභයක් හා 2025 වසරේ මේ වන විට 21.5ක ඉහළ ප්‍රතිලාභයක් ලබා දෙන විට බොහෝ විට ආයෝජකයන් ඉතුරුම් වලට නොගොස් කොටස් වෙළඳපළ ආයෝජනයට පෙළඹෙනවා. ඉතින් ඒ කියන්නේ මේ වෙළඳපළේ තියෙන පොලි අනුපාත සම්බන්ධව එතනින් අදහස් කළේ කොටස් වෙළඳපළට සම්බන්ධ වන ඔබ අනිවාර්යයෙන්ම එයට සම්බන්ධ විය යුත්තේ කොටස් තරවකාර ආයතනයක් හරහාය. වර්තමානයේ වනට ශ්‍රී ලංකා සුරකුම්පත් හා විනිමය කොමිෂන් සභාව මගින් බලපත්‍ර ලබාගත් තරවකාර ආයතන 28ක් ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ බ්‍රෝකර් ෆර්ම්ස් එහෙම නැත්නම් මේ කියන කොටස් ගනුදෙනු සඳහා ගිණුම් විවෘත කිරීමේ බලය හිමි බ්‍රෝකර් ආයතන උපදෙස් ලබා දීමට ආයතන 28ක් තියෙනවා. ඉතින් කොටස් වෙළඳපළට සම්බන්ධ වන පුද්ගලයන් මුලින්ම කළ යුත්තේ කොටස් තරවකාර ආයතනයක් තෝරාගෙන ඔවුන් හරහා CDS ගිණුමක් එහෙම නැත්නම් මධ්‍යම තැන්පතු ක්‍රමයේ ගිණුමක් විවෘත කිරීමයි. සරලව පැවසුවහොත් එය බැංකු ගිණුමක් විවෘත කිරීමට සමානයි. බැංකු ගිණුමකදී ඔබේ ගිණුමට බැරවන්නේ මුදල් වන අතර CDS ගිණුමකදී ඔබේ ගිණුමෙහි පවතින්නේ කොටස්. ඉතින් ඔයගොල්ලෝ කොටස් වෙළඳපළ ගැන තොරතුරු හොයන කෙනෙක් නම් ඔයා මේ වෙනකොටත් ඒ සම්බන්ධයෙන් දන්නවා ඇති. මෙසේ CDS ගිණුමක් විවෘත කිරීමට ආයෝජකයෙකු මුලින්ම කොටස් තරවකාර ආයතනයක් තෝරා ගත යුතුය. කොටස් තරවකාර ආයතනයක් තෝරා ගැනීමේදී ආයෝජකයෙකු කල්පනාකාරී විය යුතු වන අතර හොඳම කොටස් තරවකාර ආයතනය තෝරා ගන්නවා වෙනුවට Tamanට වඩාත් ගැළපෙන කොටස් තරවකාර ආයතනය තෝරා ගැනීම ඉතාමත් වැදගත්. ඉතින් මෙන්න ගොඩ දෙනට තියෙන ගැටලුව තමයි මේ කොටස් ස්ටොක් බ්‍රෝකර් කෙනෙක් අපි කොහොමද තෝරගන්නේ? අන්න ඒකට හොඳ පිළිතුරු ටිකක් ඔයා මේ වීඩියෝ එක බැලුවොත් මේ ලිපිය අවසන් වෙනකන් අහන් හිටියත් ඔයාට ලැබෙයි. සමහර කොටස් තරවකාර ආයතන කොටස් වෙළඳපළේ ගනුදෙනු කිරීමේදී විදේශීය ආයෝජකයන් සඳහා ප්‍රමුඛත්වයක් ලබා දෙන අතර තවත් කොටස් තරවකාර ආයතන ශ්‍රී ලංකාව පුරා ශාඛා ජාලා පවත්වාගෙන යාම මගින් දේශීය ආයෝජකයන් සඳහා තම සේවාව ලබා දීමට ප්‍රමුඛත්වය ලබා දේ. දේශීය ආයෝජකයන් සිදු කළ යුතු වන්නේ දේශීය ආයෝජකයාට ප්‍රමුඛත්වය ලබා දෙන කොටස් තරවකාර ආයතනයකින් තෝරා ගැනීමට උත්සාහ කිරීමයි. එහෙත් මින් විදේශීය ආයෝජකයන්ට ප්‍රමුඛත්වය ලබා දෙන කොටස් තරවකාර ආයතනයක් වෙත යා යුතු නොවන බව අදහස් නොවේ. එය ආයෝජකයා ගත යුතු තීරණයකි.
කොටස් තරවකාර ආයතනයකින් CDS ගිණුමක් විවෘත කිරීමට පහසුම ක්‍රමය වන්නේ කොළඹ කොටස් වෙළඳපොළ CSC මගින් හඳුන්වා දී ඇති CSC මොබයිල් ඇප් එක. ඉතින් ඕගොල්ලෝ දැනටමත් දන්නවා ඇති මේ කියන CSC මොබයිල් ඇප් එක කියන්නේ මොකක්ද සම්බන්ධයෙන්. ඉතින් ඒ ගැන තෝරන තරම් ඕගොල්ලන්ට YouTube එකේ සර්ච් කළොත් දන්න කෙනකින් ඇහුවොත් ඕගොල්ලන්ට පුළුවන් නොදන්න යම්කිසි දැනගත යුතු තොරතුරක් තිබ්බොත් එහෙම ඕගොල්ලෝ මේ වීඩියෝ එකේ පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒතොර අපි දන්න පුළුවන් විදිහට ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම උදව් කරන්න ලෑස්තිලා ඉන්නවා. දන්න දේවල් ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. මේ වීඩියෝ එක මම නැවත වතාවක් මතක් කරනවා මේක කොටස් වෙළඳපොළ ආයෝජනය කෙරෙහි උනන්දුවක් දක්වන ඔයාගේ දැනුම උදෙසාමයි මේ වීඩියෝ එක කරන්න කියන දේ සම්බන්ධයෙන් CSC ඇප් එක බාගත කරගෙන ඒ ඇප් එක හරහා කොටස් තරවකාර ආයතනයක් තෝරාගෙන ඔවුන් හා සම්බන්ධ වීමයි. එය ඊට පහසු කාර්යයක් වන අතර ඊට සුළු කාලයකදී ඒ කළ හැකිය. එසේ නැතිනම් ආයෝජකයන් කොටස් තරවකාර ආයතනයක් වෙත ඍජුවම ගොස් CDS ගිණුමක් විවෘත කළ හැකිය. මෙසේ කොටස් තරවකාර ආයතනයක් තෝරා ගැනීමේදී සොයා බැලිය යුතු වැදගත් කාර්ය වන්නේ එම කොටස් තරවකාර ආයතනයේ සතුව සමීක්ෂණ අංශයක් තිබෙනවාද යන්න සොයා බැලීමයි. නිසි සමීක්ෂණ සිදු නොකරන කිසියම් කොටස් තරවකාර ආයතනයකට ඔබට මිලදී ගත යුත්තේ කුමන කොටස්ද විකිණිය යුත්තේ කුමන කොටස්ද යන්න රෙකමන්ඩ් කිරීම අපහසුය. රෙකමදෝරු කිරීම අපහසුය. ඒ කියන්නේ නිර්දේශ කිරීමක් කියන එක. එබැවින් ඔබ තෝරා ගන්නා කොටස් තරවකාර ආයතනයේ සතුව සමීක්ෂණ අංශයක් පවතින්නේ දැයි සොයා බැලිය යුතුයි. ඉතින් ඕගොල්ලන්ට මේ සම්බන්ධයෙන් CSC වෙබ්සයිට් එකේ තියෙනවා මේ කියන සියලුම තරවකාර ආයතනවල කන්ටැක්ට් කරගන්න කන්ටැක්ට් ඩීටේල්ස් ඇඩ්‍රස් ඒ සියලු තොරතුරු තියෙනවා. ඉතින් ඒ හරහා ඕගොල්ලන්ට ලබාගෙන මේ කියන ආයතනයක් සම්බන්ධ කරගෙන ඒ තොරතුරු විමසා දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ ස්ටොක් බ්‍රෝකර්ස්ලා ගැන කරපු වීඩියෝ එකකුත් තියෙනවා මේ CSC වෙබ්සයිට් එක ගිහිල්ලා ඒ තියෙන තොරතුරු සම්බන්ධයෙන්. ඉතින් මේ වීඩියෝ එක අවසාන ලින්ක් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියනම් ඒකේ ලින්ක් එකකුත් ඕගොල්ලන්ට පුළුවන් ඒ සම්බන්ධව කොටස් තරවකාර ආයතනවල විස්තර දැනගන්න ඕන නම් ඒ වීඩියෝ එක නරඹලා දැනගැනීමේ හැකියාවක් තියෙනවා. කොටස් තරවකාර ආයතනය තෝරාගෙන ඒ හරහා CDS ගිණුමක් විවෘත කළ පසු ඔබට කොටස් වෙළඳපොළේ ගනුදෙනු කළ හැක. මෙම ගිණුම විවෘත කිරීමට කිසිම මුදලක් අය නොකර ශ්‍රී ලංකාව තුළ මේ වන විට ලක්ෂ 8කට අධික CDS ගිණුම් සංඛ්‍යාවක් විවෘතව පවතී. මෙසේ කොටස් තරවකාර ආයතනය තෝරාගෙන CDS ගිණුමක් විවෘත කළ පසු එම කොටස් තරවකාර ආයතනය විසින් ඔබට සේවය සැලසීම සඳහා ආයෝජන උපදේශකවරයෙකු ලබා දී. ඉතින් මෙන්න මෙතන තමයි අපි මේ කතා කරන මාතෘකාවට එන්නේ. ආයෝජන උපදේශක යනු ඔබට කොටස් ගනුදෙනු සිදු කිරීමට උපකාරී වන තැනැත්තයයි. ඔහු ඔබ විසින් කුමන කොටස් මිලදී ගත යුතුද, කුමන කොටස් විකිණිය යුතුද, කුමන කොටස් ළඟ තබා ගත යුතුද යන්න පිළිබඳව උපදෙස් ලබා දෙනු ලබයි. වෙනත් විදිහකට පැවසුවහොත් කොටස් වෙළඳපළට නවක ඔබට ගුරුවරයා වනු ලබන්නේ ඔබගේ ආයෝජන උපදේශකවරයාය. ඔහුට ඔබට කොටස් මිලදී ගැනීමට හෝ විකිණීමට රෙකමන්ඩේෂන්ස් කරනු ලබන්නේ අප කලින් සඳහන් කළ ආකාරයට එම කොටස් තරවකාර ආයතනයේ සිදු කරන ලබන සමීක්ෂණ මතය. ඉතින් මෙතනින් ඔයගොල්ලන් ඉදිරියේදී මේ සම්බන්ධයෙන් තොරතුරු හොයාගෙන යනකොට ඔයගොල්ලන් දැනගැනීමේ හැකියාව තියෙයි. ඔයගොල්ලෝ යම්කිසි මට්ටමක මේ සම්බන්ධයෙන් දැනුමක් ලබා ගත්තට පස්සේ ඔයගොල්ලන්ට තනියම උනත් මේ කියන ආයෝජන සිදු කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙසේ ඔබට ලබා දුන්න ආයෝජන උපදේශකවරයා සහතික ලත් ආයෝජන උපදේශකවරයෙකුද යන්න පිළිබඳව ඔබ සොයා බැලිය යුතුය. කොටස් තරවකාර ආයතනවල සිටින සියලුම පුද්ගලයන්ට ඔබට ආයෝජන උපදෙස් ලබා දිය නොහැකි අතර ඔවුන් ඒ සඳහා ශ්‍රී ලංකා සුරකුම්පත් හා විනිමය කොමිෂන් සභාවෙන් බලපත්‍රයක් ලබා ගත යුතුය. මෙම බලපත්‍රය ලබා ගැනීමට නම් කොටස් තරවකාර ආයතනයකට සම්බන්ධ පුද්ගලයෙකු ශ්‍රී ලංකා සුරකුම්පත් හා විනිමය කොමිෂන් සභාව මගින් පවත්වනු ලබන ප්‍රාග්ධන වෙළඳපළ සහතික පත්‍ර පාඨමාලාව සමත් වී තිබිය යුතුය. එමෙන්ම කොටස් තරවකාර ආයතනයක පුහුණු වන්නකු ලෙස වසරක් සේවය කර තිබිය යුතුය. ඒ තමයි ඉතින් ඒ ආයෝජන උපදේශකවරයෙකුට තියෙන්න ඕන සුදුසුකම්. මෙම ආයෝජන උපදේශකවරයෙකුගේ ප්‍රධාන කාර්ය වන්නේ ඔබට උපදෙස් ලබා දී ඔබගේ ගනුදෙනු ක්‍රියාත්මක කිරීමයි. එහිදී බොහෝ නවක ආයෝජකයන් මෙම ආයෝජන උපදේශකවරයා ලබා දෙන තොරතුරු මත පිහිටා ආයෝජනය කරයි. තවත් සමහරු තම දැනුම උපයෝගී කරගෙන ලියාපදිංචි ආයෝජන උපදේශකවරයා ලබා දෙන උපදෙස්ද ලබාගෙන කිසියම් ආකාරයක ආයෝජන තීරණ ගන්න ලබයි. ආයෝජකයෙකුට හොඳම දේ වන්නේ අප දෙවැනිව සඳහන් කළ තමන් විසින් අධ්‍යයනයක් කර ලියාපදිංචි ආයෝජන උපදේශකවරයාගේ උපදෙස් ලබාගෙන කොටස් වෙළඳපොළේ ආයෝජනය කිරීමයි. ඉතින් එතනදී ඕගොල්ලන්ට ඒක පැහැදිලි වෙන්නේ නැති. ආයෝජන උපදේශකවරයෙකු ඔබට රැකමදාරු ලබා දෙන්නේ ඔහුගේ දැනුම් මතය. සමහර අවස්ථාවල රැකමදාරු 100%ක් නිවැරදි නොවිය හැකියාවක් නිසා දයත් කිසිවෙකුටත් කොටස් වෙළඳපොළ 100%ක් නිවැරදි පුරෝකථනය කළ නොහැකි බැවිනි ඔබ ඒ පිළිබඳව නිරන්තරයෙන් සිහියේ තබා ගත යුතුය. කොවිඩ් වසංගතයෙන් පසුව කොටස් වෙළඳපොළ මෙන්ම ආයෝජකයන් ගනුදෙනු කරන ආකාරයද සම්පූර්ණයෙන්ම ඩිජිටල් කරණයට ලක්විය. වර්තමානයේ වන විට
කොටස් වෙළඳපොළ ගනුදෙනු වලින් සිට 75ක ප්‍රමාණයකට දායක වන්නේ ආයෝජකයන් අන්තර්ජාලය හරහා සිදු කරන ගනුදෙනුවේ. එනම් ආයෝජකයන් විසින් කොටස් තරවකාර ආයතන විසින් තමන් වෙත ලබා දී ඇති අන්තර්ජාල පහසුකම් හරහා ඍජුවම ගනුදෙනු සිදු කිරීමයි. එවිට තමන්ගේ ගනුදෙනු ඍජුවම ක්‍රියාත්මක කරනු ලබන්නේ එම ආයෝජකයන්ය. සමහර ආයෝජකයන් තම ලියාපදිංචි ආයෝජන උපදේශකවරයා සමග සාකච්ඡා කර ගනුදෙනු සිදු කරන අතර සමහර ආයෝජකයන් එසේ සිදු නොකර ඍජුවම ගනුදෙනු කරන ලබයි. ඔබ නවක ආයෝජකයෙක් නම් එමෙන්ම අන්තර්ජාලය හරහා ගනුදෙනු කිරීමට එම පහසුකම් ලබාගෙන නැත්නම් ඔබට යෝග්‍යම දේ වන්නේ තම ආයෝජන උපදේශකවරයා සමග සාකච්ඡා කර ගනුදෙනු සිදු කිරීමයි. තමන් තනි තීරණ ගන්නවා වෙනුවට ඒ පිළිබඳව දැනුම ඇති තවත් පුද්ගලයෙකු සමග සාකච්ඡා කර ගනුදෙනු කිරීම ඔබට වඩාත් යෝග්‍ය වනු ඇත. කොටස් වෙළඳපොළ තුළ වසර කිහිපයක් ගනුදෙනු සිදු කරන තවත් සමහර ආයෝජකයෝ ලියාපදිංචි ආයෝජන උපදේශකවරයාගේ උපදෙස් වලින් තොරව තමන් ගනුදෙනු කරති. එය කොතරම් යෝග්‍යදයි තීරණය කිරීම ඔවුන් සතුය. කොටස් වෙළඳපොළෙහි වසර කිහිපයක් ගනුදෙනු කිරීමෙන් සමහර ආයෝජකයන් සිතන්නේ ආයෝජන උපදේශකවරුන්ට වඩා තමන්ට ඒ පිළිබඳ දැනුමක් ඇති බව. එම නිසා තමන් ආයෝජන තීරණ ගැනීම හොඳ බව ඔහු සිතති. තවත් සමහරු ආයෝජන උපදෙස් එතරම් විශ්වාස නොකරන අතර එම නිසා ඔහු තම ආයෝජන තීරණ ඍජුවම ගනිති. එමෙන්ම මේ වෙනකොට සමාජ මාධ්‍ය හරහාද විශාල ලෙස තොරතුරු ලබා දෙන්නන් බිහිව ඇති අතර සමහරුන් ඒ තොරතුරු මත පදනම්ව ආයෝජන තීරණ ගනු ලබයි. ඉතින් මෙතනදී ඇත්තටම හොඳම උපදේශය වන්නේ තමන් මේ සම්බන්ධයෙන් හොඳට අධ්‍යයනය කරන්න ඒත් එක්කම ආයෝජන උපදේශකවරයාගෙනොත් උපදෙස් ගන්න කියන දේ තමයි. ඉතින් කිසිම පුද්ගලයෙකුට තමන් ලියාපදිංචි ආයෝජන උපදේශකවරයෙකු නොවේ නම් සමාජ මාධ්‍ය හෝ වෙනත් මාධ්‍යයක් කරහා ආයෝජන උපදෙස් ලබා දිය නොහැක. ඉතින් විශේෂයෙන්ම මා සඳහන් කරනවා මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කිසිදු ආයෝජන උපදේශයක් ලබා දෙන්නේ නැහැ කියන දේ තරයේ මතක තියාගන්න. මේ පිළිබඳව එසේ සිදු කරන්නන් පිළිබඳවද ආයෝජකයන් දැන සිටිය යුතුය. කලින් සඳහන් කළ ආකාරයට තමන් ආයෝජන උපදේශකවරයාට වඩා දන්නවා යයි සිතන ආයෝජකයන් බොහෝ විට අමතක කරන කරුණක් වන්නේ ලියාපදිංචි ආයෝජන උපදේශකවරුන් යන වෘත්තීය පිරිසක් බවයි. ඔවුන් තම කොටස් තරවකාර ආයතන මෙන්ම ශ්‍රී ලංකා සුරැකුම්පත් හා විනිමය කොමිෂන් සභාවේ නියමයන්ටද ලක්වේ. කිසියම් වැරද්දක් සිදු වුවහොත් කොටස් තරවකාර ආයතන මෙන්ම කොළඹ කොටස් වෙළඳපොළ සහ ශ්‍රී ලංකා සුරැකුම්පත් හා විනිමය කොමිෂන් සභාව ඔවුන්ට විරුද්ධව විනය ක්‍රියාමාර්ග ගැනීමට අවස්ථාව ඇත. එවැනි විනය ක්‍රියාමාර්ග ගන්නා ලද අවස්ථාවලට උදාහරණ ශ්‍රී ලංකා සුරකුම්පත් හා විනිමය කොමිෂන් සභාවේ වෙබ් අඩවියේ සඳහන් වේ. එවෙන්ම ශ්‍රී ලංකාවේ දැනට ලියාපදිංචි වී ඇති සහතිකලත් ආයෝජන උපදේශකයන්ගේ ලැයිස්තුවක් හා ඔවුන්ගේ අධ්‍යාපන හා වෘත්තීය සුසුකම් පිළිබඳ විස්තර ශ්‍රී ලංකා සුරකුම්පත් හා විනිමය කොමිෂන් සභාවේ වෙබ් අඩවියේ පළ කර ඇත. ඕනෑම ක්ෂේත්‍රයකට 100% පරිපූර්ණ පුද්ගලයන් සොයා ගැනීමට අපහසුය. කොටස් තරවකාර ආයතන අතරද මෙසේ සම්පූර්ණ නොවන මෙසේ පරිපූර්ණ නොවන ආයෝජන උපදේශකවරුන් සිටිය හැකි අතර එය ඉතා අතලොස්සකි. බහුතරයක් ආයෝජන උපදේශකවරුන් තම වෘත්තීය ආචාර ධර්ම අනුව කටයුතු කරන ලබයි. සුළු පිරිසක් විසින් එම ආචාර ධර්ම කඩකල පමණින් සහතිකලත් ආයෝජන උපදේශකවරුන් ලබා දෙන සේවා කිසිවිටකත් අවතක්සේරුවට ලක් නොකළ යුතුයි. ඔවුන් ආයෝජකයන්ට මඟ පෙන්වන්න ඕය. එමෙන්ම තම ආයෝජනීය ධනය වර්ධනය කිරීමට උර දෙන්නන්නේ. එබැවින් ආයෝජන උපදේශකවරයෙකු ලබා දෙන සේවාව කිසි විටකත් අවතක්සේරු නොකළ හැකිය. ඉතින් මේ ස්ටොක් ඇඩ්වයිසර් කෙනෙක් එහෙම නැත්නම් ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිසර් කෙනෙක් ඕගොල්ලන්ට අවශ්‍යද කියන මේ කොටස් වෙළඳපොළ ගනුදෙනු වලදී ඔයාට තිබ්බේ ගැටලුවට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක හරහා මේ පළ කරලා තියෙන ලිපිය හරහා අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට තොරතුරු ලැබෙන්නේ නැති කියලා හිතෙනවා. ඉතින් වීඩියෝ සම්බන්ධව ඕගොල්ලන්ගේ අදහස් යෝජනා චෝදනා මේ ලිපිය සම්බන්ධව ඕගොල්ලන්ට දැනුමක් ගන්න හැකියාවක් තිබ්බනම් ඒ සම්බන්ධයෙන් කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම ඕගොල්ලන්ට දැනගන්න දෙයක් තියෙනවා නම් ඒවත් දාන්න. එතකොට අනිවාර්යයෙන්ම දන්න පුද්ගලයන් ඕගොල්ලන්ට යම්කිසි දන්න දෙයක් ෂෙයා කරගන්න. ඉතින් මේක ඇත්තටම දැනුම ෂෙයා කර ගැනීම සඳහා පමණයි කියන දේ නැවත වතාවක් වීඩියෝ එක අවසානයේදීත් මතක් කරනවා. ඉතින් වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට යම්කිසි දැනුමක් ලැබෙන්නේ නැති කියලා හිතනවා. දැනුමක් ලැබුණා නම් මේකේ සියලු ක්‍රෙඩිට්ස් යන්න ඕන ශ්‍රී ලංකා සුරැකුම්පත් විනිමය කොමිෂන් සභාවටයි. ඉතින් එයාලගේ පළ කරලා තියෙන ලිපියක් තමයි මම මේ කියුවේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. channel එක ඕගොල්ලන්ට ඉදිරියට ප්‍රයෝජනවත් වෙයි වැදගත් වෙයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. thank you very much.